තෙල්දෙනිය ප්‍රදේශයේදී මීට දින කිහිපයකට පෙර අභිරහස් කාන්තා මළ සිරුරක් සොයා ගන්නා මෝටර් රථයක තිබී තමයි මේ මළ සිරුර සොයාගත්තේ කියන කාරණා පොලිසිය සඳහන් කළේ. කෙසේ වෙතත් සිදු කළ මූලික විමර්ශන වෙලදී අනාවරණය වුණේ මේ මළ සිරුර අදාළ පෙම්වතියගේ පෙම්වතා මෙම ස්ථානයට ගෙනත් දමා තිබෙනවා කියන කාරණාව තමයි වාර්තා වුණේ. කෙසේ වෙතත් පොලිසිය දින කිහිපයක් සිදු කළ විමර්ශනවලදී අදාළ කාන්තාවගේ පෙම්වතා මේ වන විට අත්අඩංගුවට ගෙන තිබෙනවා කියන කාරණාව තමයි වාර්තා වන්නේ. වැල්ලවත්ත ප්‍රදේශයේ සිට යාපනයේ ප්‍රදේශයට බස් රථයකින් ගමන් කරමින් සිටියේදී ලද තොරතුරක් මත තමයි මේ අත්අඩංගුවට ගැනීම සිදු කර තිබෙන්නේ කියන කාරණාව තවදුරටත් වාර්තා වෙනවා. අදාළ පෙම්වතා සිය බිරිඳ සමග යාපනයේ ප්‍රදේශයට ගමන් කරමින් සිටියේදී තමයි මේ අත්අඩංගුවට ගැනීම සිදු කර තිබෙන්නේ කියන කාරණාව තමයි මේ වෙන විට පොලිසිය පැත්තෙන් වාර්තා වන්නේ. මේ අත්අඩංගුවට ගැනීම පොලිසිය තහවුරු කරනවා. මේ වෙන විට යාපනයේ පොලිසිය භාරයේ සිටින මේ සැකකරු නුවරඑළිය පොලිසියට භාර දීමට නියමිතයි කියන කාරණාව තමයි වාර්තා වන්නේ.